ආයුබෝවන් ගමරාල හෝම්ස් වෙත ඔයාව සාදරයෙන් ගෞරවයෙන් යුතුව පිළිගන්නවා. ඉතින් අද ඔන්න මීගහවත්ත පාරේ මුල්ලේරියාව නව නගරයට ආසන්න අංගොඩ ප්‍රදේශයේ දෙමහල් නිවසක් තමයි අද ඔයාට අරන් එන්නේ. ඉතින් මේ නිවස ගැන කියනවා නම් නිදන කාමර දෙකක්, සාලය, මුළුතැන්ගේ සහ වොෂ්රූම් එකක්, ඒ වගේම කාර් පාක් එකක් සහිතව ඉදි වුණු මේ නිවස පළමු මහලේ සම්පූර්ණ වැඩ නිම කරලා තියෙනවා කියලා තමා ඔවුන් සඳහන් කරන්නේ. ඒ වගේම උඩු මහලේ වැඩ අඩක් නිම කරලා තියෙනවා කියලත් ඔවුන් සඳහන් කරනවා. ඉතින් ඇත්තටම පර්චස් 10ක භූමි ප්‍රමාණයක් තමයි මේකේ භූමි ප්‍රමාණය ගැන කතා කරොත් එහෙම, ඒ වගේම සම්පූර්ණ ඉඩම වටා තාප්පය බැඳලා ගේට්ටු සවි කර ඇති ඉඩමක් තමයි මේ ඉඩම. ඒ වගේම ජල විදුලිය පහසුකම් සහ ඉඩමට එන්න අඩි 20ක පුළුල් මාර්ග තියෙනවා කියලා තමා ඔවුන් සඳහන් කරන්නේ. ඉතින් මේ නිවසේ ඉඳලා අවිස්සාවෙල්ල මාර්ගයට මීටර් 700ක පමණ දුර ප්‍රමාණයක් තියෙනවා කියලා ඔවුන් සඳහන් කරනවා. ඉතින් මේ පර්චස් 10ක භූමිය සහ දෙමහල් නිවස ඔවුන් විකිණීමට තීරණය කරලා තියෙන්නේ කෝටි තුනහමාරක් වැනි මුදලකට. මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මෙන්න තියෙනවා හිමිකරුවන්ගේ දුරකථන අංක. ඒවට කතා කරලා ඔබට පුළුවන් වැඩි විස්තර තොරතුරු සාකච්ඡා කරගන්න. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ අරන් නැවතත් එනකන් ගමරාල හෝම්ස් අපි ගිහින් එන්නම්. ජය වේවා ඔබට.